ශාරීරිකව සහ මානසික සහනයක් සොයන කාර්යබහුල ඔබ සඳහා වේදාලංකා ආයුර්වේද මධ්‍යස්ථානය මගින් ආයුර්වේදීය ප්‍රතිකර්ම රැසක් හඳුන්වා දී තිබෙනවා. මෙම ප්‍රතිකර්ම වන්නේ ශීර්ෂ සම්බාහන, සර්වාංග ශරීර සම්බාහන, පාද සම්බාහන, ශිරෝධාරා, වාෂ්ප ස්වේද, පොට්ටනි ස්වේද, නිල තෙරපුම් ආදියයි. ශීර්ෂ සම්බාහනය හිස සහ ගෙල ආශ්‍රිත රෝග මෙන්ම මානසික ආතතිය සඳහා ඖෂධීය තෛල භාවිතයෙන් සිදු කෙරෙන ප්‍රතිකර්මයකි. සර්වාංග ශරීර සම්බාහනය අධික දරභාරුව, සන්ධි රෝග, ස්නායු රෝග වැනි රෝගී තත්ත්ව සඳහා කෙරෙන අතර මෙම ප්‍රතිකර්මය ආයුර්වේදීය තෛල භාවිතයෙන් සිදුවේ. පාද සම්බාහන ප්‍රතිකර්මය පාදවල ඇතිවන නොයෙකුත් අපහසුතා සහ වේදනා සඳහා ඖෂධීය තෛල භාවිතයෙන් කෙරෙන ප්‍රතිකාර ක්‍රමයකි. මෙම ප්‍රතිකර්ම යටතේ අධික තරබාරුව, මානසික ආතතිය, සන්ධි වේදනා, ස්නායු රෝග ආදී රෝග රැසකට සාර්ථක ප්‍රතිඵල ලබාගත හැක. ඉතින් මානසිකව මෙන්ම ශාරීරිකවද සුවපත් වන්න අප හා එක්වන්න.